හයි යාළුවනේ Meshi YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම පෙන්නන්නේ අපේ ගෙදර ගානයක් හදාගන්න විදිහ. සාමාන්‍යයෙන් ගෙදර ගානයක් හදන්න ඕනි කියලා හිතනම අපිට මතක් වෙන්නේ මල්නේ. ඉතින් ගාන එක හදාගෙන යන අතරතුර ඒකට ඕනි මල් පැල ගන්න අපි ගියා මල් පැල අලවි ගන්න තැනකට. ඔයාලා මේ දකින්නේ නුවර KCC එකට පිටිපස්සෙන් අලෙවි කරන මල් පැල වර්ග. මට නම් මේ මල් ඔක්කොම දැක්කහම ගන්න හිතෙනවා. ඒ තරම් මේ මල් ලස්සනයි. ඒ වුණාට මං ඉස්සරෝම හදන්න හිතාගෙන ඉන්නේ රෝස මල් පාතේකුයි කානේෂන් මල් පාතේකුයි. ඒ හින්දා මං ගන්න තීරණය කරේ විවිධ පාට වලින් තියෙන රෝස මල් පැල. ඔන්න ඉතින් මට ඕනි මල් පැලත් අරගෙන තව මල් පෝච්චිත් අරගෙන මං ගෙදර ආවා. ඊට පස්සේ දැන් ඔයාලට මේ දකින්න තියෙන්නේ මං ගත්ත මල් පැල. අන්න ඉතින් යාළුවනේ ඔයාලා බලන්නකෝ මං ගත්ත මල් පැල ලස්සනද කියලා. ඉතින් දැන් ඔයාලට මම මේ මල් පැල පියවරෙන් පියවර හදන විදිහ වීඩියෝ ඉස්සරහට බලා ගන්න පුළුවන්.
නොම යාලනේ මගේ ගාර්ඩන් එක හදන්න මං පටන් ගත්තේ. වීඩියෝ එක අවසාන වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි. ඔයාලා වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඔයාලට අදහසක් තියෙනවා නම් කියන්න කමෙන්ට් කරන්න. ඉතින් මගේ ගාර්ඩන් එක පියවරෙන් පියවර අලංකාර කරන විදිහ නරඹන්න Meshi YouTube channel එක subscribe කරන්න කියලා මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. අදට මං ඔයාලගෙන් සමුගන්නවා. බයි යාළුවනේ.